ආයුබෝවන් කාලයක් තිස්සේම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තුෙන් ඉඳපු මාතෘකාවක් තමයි අද මම කතා බහට අරගෙන එන්නේ. ඉතින් ඒක අපේ සුපුරුදු Air Crash Investigation series එකෙන් පොඩ්ඩක් එහාට යන මාතෘකාවක්. ඒ තමයි Aviation History. එහෙමත් නැත්නම් මේ ගුවන් යානා තාක්ෂණයේ ඉතිහාසය පිළිබඳවයි අද අපි කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ වැඩසටහනේදී අතීත පුරාවෘත්ත එහෙමත් නැත්නම් මිත්‍යා කතාවල ඉඳලා අපිට වර්තමානයේ මුණ ගැහෙන පළවෙනි man made powered flight එක වෙන රයිට් සහෝදරයන්ගේ ගුවන් ගමන දක්වා ඒ සම්පූර්ණ ඉතිහාසයම ආවරණය කරන්නට අපි මේ aviation history episodes මාලාව තුළදී බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ series එකේ පළමුවෙනි වැඩසටහනින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ මානව ශිෂ්ටාචාරයේ අතීතයේම සටහන් වෙච්ච ඒ වගේම පුරාවෘත්ත ජනශ්‍රුති ආශ්‍රයෙන් අපිට මේ aviation සම්බන්ධයෙන් එහෙමත් නැත්නම් මිනිසා තුළ පියාසර කරන්නට තිබුණ මේ නොනිත් ආශාව සම්බන්ධයෙන් තිබුණ කතා පෙළක් තමයි අද මම ඔයාලත් එක්ක බෙදා හදා ගන්නට සූදානම් වෙන්නේ. ඉතින් මම ධනංජය කරුණාරත්න වෘත්තීන් ගුවන් යානා ඉංජිනේරුවෙක් විශ්වවිද්‍යාල කතිකාචාර්යවරයෙක් වගේම විශ්‍රාමික ගුවන් හමුදා නිලධාරියෙක්. ඔබේ දැනුම පෝෂණය කරන මේ වැඩසටහනේ අවසානයේ දක්වාම රැඳෙන්නටයි කියලා මම ඔබට ආරාධනා කරනවා. ඉතින් හිතවතුනි මේ පියාසර කරන්නට මිනිසා තුළ තිබුණ ආශාව එහෙමත් නැත්නම් quest to fly කියන මේ නොනිත් ආශාව අද ඊයේ ඉඳලා එහෙමත් නැත්නම් මේ රයිට් සහෝදරවරුන්ගේ පියාසැරිය පටන් ගන්න ආසන්න වකවානුවේ ඉඳලා පටන් ගත් එකක් නෙමෙයි. මේකට බොහොම දීර්ඝ ඉතිහාසයක් තියෙනවා. සමහරක් විට මේ නිදහස් අවකාශයේ අහස් කුසේ පක්ෂීන් පියාසර කරන ආකාරය නිරීක්ෂණය කරපු මිනිස්සුන්ට අපේ අතීත මුතුත් මිත්තන්ට අනිවාර්යෙන්ම හිතෙන්නට ඇති ඇයි පක්ෂීන්ට පියාසර කරන්නට පුළුවන් නම් අපිටත් පියාසර කරන්නට බැරි කියලා. ඉතින් ඒ වගේමයිනේ ඔයා දන්නවනේ අපේ මානව පරිණාමනයේ විවිධ අවදීන්වලදී තාක්ෂණික වශයෙන් විවිධ නවෝත්පාදන සිදු කරමින් ආපු ගමනක් තමයි මේ අද වෙනකොට අපි මේ තරම් ඉතාම දියුණු තාක්ෂණික යුගයක් දක්වා ඇවිල්ලා තියෙනවා. ඉතින් අර රෝදය සොයා ගැනීමේ ඉඳලා අද වෙනකන් සිද්ධ වෙච්ච තාක්ෂණික පරිවර්තනය තාක්ෂණික දියුණුව සහ නව සොයා ගැනීම කොපමණදයි කියලා අපිට කියන්න බෑ. ඉතින් ඒ විදිහටම මේ තාක්ෂණයත් එක්ක බද්ධ වෙච්ච විද්‍යාවක් විෂයක් නිසා මේ ඒවියේෂන් සම්බන්ධයෙන් කතා කරනකොටත් අපිට තාක්ෂණය මගහැර යන්නට බැරි කාරණාවක් බවට පත් වෙලා තියෙනවා. හැබැයි ඒ කොහොම වුණත් අපිට මේ ඒවියේෂන් එහෙමත් නැත්නම් මිනිස්සයා පියාසර කරන්නට තිබුණ ආශාව බලාපොරොත්තුව පිළිබඳව මුල්ම සාක්ෂි සාධක හමු වෙන්නේ මේ අපි තාක්ෂණය ගැන කතා කරන්නටත් බොහොම කාලයකට පෙර ආතුවයි. ඉතින් ඔයාලා දන්නවනේ ලාංකිකයන් විදිහට අපිටත් ඒ සම්බන්ධයෙන් වෙන ඉතාම සමීප ඒ වගේම අපි හැමෝම දන්න මාතෘකාවක් තියෙනවා. ඒ තමයි රාවණා රජතුමාගේ යුගයේදී ඉදිකරපු දඬුමොනරයයි කියලා හඳුන්වන පියාසර කිරීමේ යානාව. ඉතින් ගොඩක් වෙලාවට අද වෙනකොට අපිට මේක දැක ගන්නට ලැබෙනවා විද්‍යාව සහ මිත්‍යාව අතර තියෙන එක්තරා විදිහක මතගැටුමක් වගේ දේකුත් අපිට දැක ගන්නට පුළුවන්. හැබැයි ඒ කොහොම වුණත් මේකේ යම්තාක් දුරකට මැද ඉඳලා බලනකොට අපිට පේන්න තියෙන කාරණා කිහිපයක් මම මෙතෙන්දී ඔයාලත් එක්ක බෙදා හදා ගන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් මූලික වශයෙන්ම මේ රාවණා රජතුමා පාවිච්චි කරපු පියාසර යන්ත්‍රය එහෙමත් නැත්නම් දඬුමොනරය පිළිබඳව මම අහලා තියෙන කතා කිහිපයක් මුලින්ම කියන්නම්. ඊට පස්සේ මේ පියාසර යන්ත්‍රය විතරක් නෙමෙයි සමස්ත රාවණා පුරාවෘත්තයේම සම්බන්ධයෙන් මම අහලා කියවලා තියෙන කාරණා කිහිපයකුත් ඔයාලත් එක්ක මම බෙදා හදා ගන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් මුලින්ම ගත්තට පස්සේ හිතවතුනේ මේ රාවණා රජතුමාගේ ඉතිහාසය ඊටාම දීර්ඝ කාලයකට පෙර ආතුව තමයි පැවතිලා තියෙන්නේ. විශේෂයෙන්ම අපේ මහා වංශයේ ලියවෙන්නටත් බොහෝ කාලයකට පෙර ආතුව තමයි මේ රාවණා රජතුමාගේ යුගයේ විදියට හැඳින්වෙන්නේ. සමහරක් ඉතිහාසඥයන් මේක තනි පුද්ගලයෙක්ගේ තනි රජ කෙනෙකුගේ යුගයක් විදිහට හඳුන්වන්නට ටිකක් මැලි වෙනවා. සමහරක් අය මේක දකිනවා රජ පරම්පරාවක ආධිපත්‍යයට නතු වෙලා තිබුණ වකවානුවක් විදිහට. ඒ කොහොම වුණත් හිතවතුනේ මේ රජතුමා ඊටාම බල සම්පන්න පුද්ගලයෙක් කියන එක අපිට අවබෝධ කරගන්නට හැකියාව ලැබෙන කාරණාවක් තමයි රාවණා රජුරවන්ට දසිස් කියන අන්වර්ථ නාමය පටබැඳලා තිබීම. මේ දසිස් කියලා අන්වර්ථ නාමය නිසා සමහරක් ඉන්දියාවේ කෝවිල්වල ඒ වගේම සමහරක් විට ලංකාවේ වෙන්නත් පුළුවන් මේ රාවණා රජතුමාව චිත්‍රයට සිතුවමට එහෙමත් නැත්නම් පිළිමවලට නගනකොට ඔලු 10කුයි අත් 20කුයි තියෙන පුද්ගලයෙක් විදියට ඒ විදියට තමයි
ප්‍රක්ෂේපණය කරලා ඉදිරිපත් කරලා තියෙන්නේ. හැබැයි මේ දසිස් කියන එකේ අදහස සමහරක් ඉතිහාසඥයන් කියනවා ඒ වගේම පොදුවේ පිළිගන්නවා ඔහු විවිධ ශිල්ප වර්ග 10ක කෙළපැමිණි පුද්ගලයෙක් කියලා. ඉතින් ඒ අතරින් තාරකා ශාස්ත්‍රය, නක්ෂත්‍රය, ආයුර්වේදය වගේ විවිධ ශිල්ප වලින් ඔහු ප්‍රගුණතාව ලබලා තිබුණ නිසා තමයි මේ දසිස් එහෙමත් නැත්නම් ශිල්ප 10ක ප්‍රගුණතාව ලැබපු පුද්ගලයා කියන අන්වර්ථ නාමය පටබැඳිලා තියෙනවා. ඉතින් මේ ආදී කාරණා නිසා අපිට යම්කිසි වැටහීමක් ලබා ගන්නට පුළුවන් මේ කාලයේදී අපි එකක වුණත් නොවුණත් යම්කිසි ආකාරයක තාක්ෂණයක් අපි ඉහළද පහළද කියනකට වැඩිය යම්කිසි ආකාරයක මානවයාගේ යහපත වෙනුවෙන් භාවිතා කරපු තාක්ෂණයක් තිබිලා තියෙනවා. ඉතින් අද වෙනකොටත් අපේ හෙළවෙදකම ඒත් එක්කම ඉන්දියාවේ ආයුර්වේදය වගේ ගොඩක් දේවල් අපිට පරිශීලනය කරන්නට ලැබෙන නිසා අපිට සම්පූර්ණයෙන්ම බැහැර කිරීමේ හැකියාවක් නැහැ. මේ රාවණ රජතුමා සම්බන්ධයෙන් පටබැඳිලා තියෙන මේ කතා මේ පුරාවෘත්ත සියල්ලක්ම ඒ ආකාරයෙන්ම වැරදි කියලා. හැබැයි ඒ කතාවෙම පැත්තකින් කියලා අපි ඒවියේෂන් පැත්තට පොඩ්ඩක් අවධානය යොමු කරොත් අපි දන්නවා කොපමණ උත්සාහයක් පරිශ්‍රමයක් දරලාද රයිට් බ්‍රදර්ස්ලාගේ රයිට් සහෝදරවරුන්ගේ ඒ පළමු පියාසරිය සිදු කරනකම් මේ නවීන ගුවන් තාක්ෂණය පැමිණියේ කියලා. ඉතින් ඒ ප්‍රමාණය නිරීක්ෂණය කරන යම් කිසි කෙනෙක් කියනවා නම් අවුරුදු 5000කට එහෙමත් නැත්නම් 7000කට 10000කට කලින් ඉඳපු මිනිස්සු කොහොමද මේ වගේ දෙයක් සිද්ධ කරේ කියලා. ඉතින් එතෙන්දී ඔවුන් නගන ප්‍රධානතම තර්කයක් තමයි කොහොමද මේ වගේ යානාවකට ප්‍රොපල්ෂන් සිස්ටම් එකක් හදාගත්තේ කොහොමද? ඔය වගේ ප්‍රශ්න ගණනාවක් නැගෙනවා. ඉතින් මෙතෙන්දී මම පුංචි මම අහලා තියෙන කතා දෙක තුනක් මම ඔයාලත් එක්ක බෙදා හදා ගැනීම උචිතයි කියලා මම කල්පනා කරා. මේවා හුදෙක් මේ දැනුම වශයෙන්ම නෙමෙයි තාක්ෂණයක් වශයෙන්මත් නෙමෙයි. නමුත් අපි ලාංකිකයන් වශයෙන් අපි ඉතිහාසය පිළිබඳව ගැට ගැසිලා තියෙන කතා මොනවද, මේ සම්බන්ධයෙන් ගෙතිලා තියෙන දේවල් මොනවද කියන එක දැනගෙන ඉන්නක ඇත්ත වශයෙන්ම වරදක් නෙවෙයි කියන පදනමේ ඉඳලා තමයි මම මේ කාරණා ටික ඔයාලට ඉදිරිපත් කරන්නේ. ඉතින් මේ රාවණ රජුරුවන්ගේ දඬුමොණර යන්ත්‍රය, මේ පියාසර යානයේ ප්‍රොපල්ෂන් සිස්ටම් එක ගැන මං අහපලා තියෙන එක කතාවක් තමයි මේ පලිඟු කියලා කියනවා. ඒ පලිඟු කියන ගල් විශේෂය භාවිතා කරලා සූර්යාලෝකය පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයකට විශාල වතාවක් පරාවර්තනය වෙන්නට සලස්වලා ඒ අනුසාරයෙන් ඒ උරා ගන්නා සූර්ය ශක්තිය කිහිප ගුණයකින් ගුණනය කරලා ප්‍රොපල්ෂන් සිස්ටම් එකක් එහෙමත් නැත්නම් මේ ගුරුත්වයට ඉදිරිව ඉහළට නැගීමේ බලයක් උත්පාදනය කරගත්තා කියලා මම එක කතාවක් අහලා තියෙනවා. හැබැයි මේක තාක්ෂණික වශයෙන් විද්‍යාත්මක වශයෙන් කොතරම් නිවැරදිද කියලා මම කවදාවත් ප්‍රශ්න කරන්නට ගිහිල්ලා නැහැ. මොකද මගේ විශේෂඥතාවයේ තියෙන විෂය පතෙන් ගොඩාක් එහාට යන්න වෙනවා. එහෙම කරන්න ගියොත් ඉතින් මට මම මේ නිකන් ඔයාලත් එක්ක මම අහලා තියෙන කතා කීපයක් විතරයි බෙදා හදාගන්නේ. ඒත් එක්කම තවත් කතාවල මම අහලා තියෙනවා විශේෂයෙන්ම YouTube මාධ්‍යයේම විවිධ විශ්ලේෂකයින් විද්වතුන් ඔවුන් අදහස් පළ කරලා තියෙනවා මේ රසදිය වලින් බලගැන්වූ යම්කිසි ආකාරයක ප්‍රොපල්ෂන් සිස්ටම් එකක්. මේක රසදිය එන්ජිමක් කියලාත් මම දැකලා තියෙනවා, ගොඩක් අය සඳහන් කරනවා. ඒක අපි මේ අද දකින ආකාරයේ එන්ජින් එකක් වුණත් නැතත් කිසියම් ආකාරයක ප්‍රොපල්ෂන් සිස්ටම් එකක් කියන එක අපිට දල අවබෝධයක් ලබා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි හිතවතුනි දැන් මෙතන රස කියන වචනයක් පදනම් කරගෙන තමයි මේක රසදිය කියලා අපි කියන්නේ. හැබැයි මේ බොහොම මෑතක නරඹපු වැඩසටහනකදී මට අලුත් අදහසක් අහන්න ලැබුණා. ඒ තමයි මේ රස කියලා කියන්නේ ඉන්ධනයක් වශයෙන් භාවිතා කරපු ඕනම දෙයකට ඒ යුගයේදී රස කියලා පාවිච්චි කරයි කියලා අලුත් අදහසක් දැනගන්නට ලැබුණා. ඉතින් ඒ අර්ථයෙන් බැලුවොත් අද දවසේ පෙට්‍රල්, ඩීසල්, ඒවියේෂන් ටර්බයින් ෆියුල් එක, ඒ කියන්නේ ඇෆ්ටා, එහෙම නැත්නම් ගැසොලින්, මේ වගේ හැම දෙයක්ම අර රස කියන පොදු වර්ගීකරණයට යටත් කරන්නට පුළුවන් කියලා අලුත් අදහසක් මට මතුවෙන ආකාරය අහන්නට ලැබුණා. ඉතින් මේකේ මේ ප්‍රොපල්ෂන් සිස්ටම් එක කොහොමද කියන කාරණාව අපිට ඒ නිවැරදිව දැනගන්නට හැකියාවක් නැහැ. හැබැයි හිතවතුනි මේ රාවණා පුරාවෘත්තය පුදු කතාවක් මිත්‍යාවක්ද කියලා ප්‍රශ්න කරන්නට හේතු වෙන ආකාරයේ ඓතිහාසික සාධක අපිට ලෝකේ විවිධ තැන්වලින් හමු වෙනවා. විශේෂයෙන්ම අග්නිදිග ආසියාවේ මේ ඉන්දුනීසියාව, ජාවා, සුමාත්‍රා වගේ ප්‍රදේශවල ලංකාව සම්බන්ධයෙන් සහ මේ රාවණ රජතුමාගේ යුගය සම්බන්ධයෙන් විවිධ ඓතිහාසික ලේඛන සටහන් තිබිලා තියෙනවා. ඒ වගේ සහ මේ රටවල් වලත් මේ මම සඳහන් කරපු අග්නිදිග ආසියාතික රටවල් වලත් මේ රාවණ සම්බන්ධ පුරාවෘත්තයට අදාළ ගැළපෙන කතන්දර කතා
බොහෝමයක් තියෙනවා කියලා අපිට දැනගන්න තියෙනවා. ඉතින් ඒ විතරක් නෙවෙයිනේ ඉන්දියාවේ ලියවිච්ච රාමායනය කෘතියෙත් ප්‍රධානතම ප්‍රස්තුතය බවට පත් වෙලා තියෙන්නේ මේ රාවණා රජතුමා සහ රාම කුමාරයා අතර ඇතිවිච්ච ඒ යුද්ධය පිළිබඳ ඒ කතාව. ඒ වගේම ඔයාලා දන්නවා අදටත් ඉන්දියාවේ එක්තරා ආගමික උත්සවයක් පැවැත්වෙනවා. ඒ උත්සවයේදී වුන් කරන්නේ මේ රාවණා රජුරුවන්ගේ ලී වලින් කුඩා පිළිම හදලා ඒක පුච්චලා අලු කරලා දාලා තමයි ඒ ආගමික උත්සවය කරන්නේ. ඉතින් එතෙන්දිත් කියවෙනවා ගොඩ දෙනෙක් තාමත් මේ ඉන්දියාවේ මේ පුරාවෘත්තය විශ්වාස කරන අය තාමත් මේ රාවණා රජුරුවන්ට බයක් දක්වනවා. රාවණා රජුරුව නැවත නැගිටලා ඒ වගේ ඔය කතා කීපයක් තියෙනවා. ඉතින් කොහොමුණත් අපේ ප්‍රධාන මාතෘකාව රාවණා පුරාවෘත්තය නෙවෙයි. රාවණා රජුරුව පාවිච්චි කරපු මේ දඩුමොණර යානය නිසා ඒ පැත්තට මම වැඩි අවධානයක් යොමු කරන්නේ නැහැ. ඒ විතරක් නෙවෙයි හිතවතුනේ මේ බැබිලෝනියාවේ පුරාණ බැබිලෝනියාවේ මැටිපුවරු වල සටහන් වෙලා තිබුණ යම්කිසි දෙයක් කියලා තමයි මගේ මතකයේ තියෙන්නේ. සිංහ මිනිසුන්, ඒ කියන්නේ අහසින් පැමිණි සිංහ මිනිසුන් කියලා තමයි මේ ලංකාවෙන් ආපු මිනිස්සු පිළිබඳව යම්කිසි සඳහන් කිරීමක් හමු වෙලා තියෙනවා ඉතිහාස සටහන් අතරේ. ඉතින් එතෙන්දිත් සමහර මේ රාවණා පුරාවෘත්තයට පක්ෂපාතීව අදහස් පළ කරන අය මේ සටහන් වලිනුත් කියවෙන්නේ මේ රාවණා රජුරුවෝ තමුන්ගේ දඩුමොණර යන්ත්‍රය උපයෝගී කරගනිමින් අහසින් පියාසර කරලා ඒ රටවල් වලට ගියා කියන අදහස තහවුරු කරන්නට මේක සාක්ෂියක් විදිහට භාවිතා කරනවා. ඉතින් මේවා තමයි අපිට ලංකාවෙන් පරිබාහිරව බලපුවම මේ රාවණා පුරාවෘත්තය සහ විශේෂයෙන්ම දඩුමොණර යන්ත්‍රය පිළිබඳව අසන්නට ලැබෙන්නේ. මීටත් වඩා තොරතුරු දන්නවනම් අමතක නොකර කමෙන්ට් සෙක්ෂන් එකේ එක කමෙන්ට් එකක් විදිහට පළ කරන්න. ඒක අපිටත් හැමෝම වැඩසටහන බලන සියලු දෙනාටමත් ඒක දැනුම පෝෂණය කර ගැනීම සඳහා ඉවහල් වෙයි. ඉතින් ඒ විතරක් නෙවෙයි හිතවතුනි මේ අපි රාවණා පුරාවෘත්තය සහ දඩුමොණරය ගැන කතා කරනකොට මේ වාරිය පොළ අපිට අමතක කරන්නම බැරි තැනක්. මොකද වාරිය පොළ වාතය හරහා ගමන් කරපු රිය ගොඩබාපු ස්ථානය නැත්තම් එයාපෝට් එක කියලා කියන්න පුළුවන් තමයි මේ වාරිය පොළ විදිහට කාලානුරූපව ඒ නම විකසනය වුණේ කියලත් අදහසක් තියෙනවා. ඉතින් මේ සියල්ල මේ අපි අද කතා කරන ඒවියේෂන් හිස්ටරි එපිසෝඩ් එකේ ආරම්භයට මම සඳහන් කරන්නට තෝරගත්තේ ඇත්ත වශයෙන්ම ඉතින් මේක අපේ රටේ ඓතිහාසික පුරාවෘත්තයක්, ඓතිහාසික කතාවක්. ඉතින් ඒක අපිට මගහැර යන්නට නොහැකි නිසා තමයි රාවණා රජුරුවන්ගේ දඩුමොණර යන්ත්‍රය පිළිබඳව මම මුලින්ම සඳහන් කරලා හිටියේ. ඊට පස්සේ අපි බලමු ලෝකයේ විවිධ ස්ථානවලින් අපිට මේ man's quest to fly එහෙම නැත්නම් මිනිසාට පියාසර කරන්නට තිබුණ හීනය සම්බන්ධයෙන් සාක්ෂි මොනවද අපිට ලැබෙන්නේ කියලා. ඉතින් හිතවතුනි අපේ අවධානය ටිකක් යුරෝප පැත්තට යොමු කරොත් ඔයා දන්නවා මේ ග්‍රීක ඉතිහාසය කියන්නේ ලෝකයේ අති සුවිශේෂී ඉතිහාස පද්ධතියක්. ඒ විතරක් නෙමෙයි ඒක මානව පරිණාමයේ ඊටම සුවිශේෂීම ශිෂ්ටාචාරයක් කියලාත් හඳුන ගන්නට පුළුවන්. ඉතින් මේ ග්‍රීක ශිෂ්ටාචාරයේ ඇතුලේ ගැබ් වෙලා තියෙන පුරාණ දැනුම අප්‍රමාණයි, ඉතාමත් සුවිශේෂයි. ඉතින් ඒ අතරින් අපිට හමු වෙන කතාවක් තවත් පුරාවෘත්තයක් තමයි මගේ මීළඟ අවධානයට යොමු වෙන්නේ. මෙතෙන්දී ඉන්නේ තාත්තෙක් සහ පුතෙක්. පුතා තමයි ඩෙඩලස්, තාත්තා තමයි ඉකාරස්. ඉතින් මේ තාත්තයි පුතයි වාසය කරන කාලවකවානුවේ ඔයාලා දන්නවා ඉතින් අතීතයේදී මේ රජගොල්ලෝ කැමතිනේ තමුන්ගේ පුරවැසියන් කරන හැම දෙයක්ම පාලනය කරගෙන ඉන්න. ඉතින් මෙතෙන්දී මේ තාත්තයි පුතයි එකතු වෙලා කරපු යම් පර්යේෂණ එක්ස්පෙරිමන්ට්ස් මේ රජතුමාගේ තරම් පැහැදීමට හේතු වෙලා නැහැ. ඉතින් මේ රජුරෝ කරන්නේ රාජපුරුෂයින්ව යවලා මේ තාත්තවයි පුතාවයි පුදලගෙන ඇවිල්ලා ටවර් ප්‍රිසන් එක. ඒ කියන්නේ එක්ටම් ගයක් වගේ හදලා තිබුණ උස් ගොඩ නැගිල්ලක ඉහළම මහලේ සිරකුටියක මේ දෙන්නව හිර කරනවා. ඉතින් මේ විදිහට හිර කරාට පස්සේ තාත්තා නම් ඊටාම වයෝවෘද්ධයි. හැබැයි පුතා බොහොම තරුණ වයසේ ඉන්නේ. පුතාට මේ හිර ජීවිතේ මේක හරියන්නේ නැහැ. මේක හිර කුටියක මැරිලා යන්න මේ පුතාට කවදාවත් ඩෙඩලස්ට හිත දෙන්නේ නැහැ. ඒ නිසා මෙයා පළවෙනි දවසේ ඉඳලම සිහින දකින්න ගන්නවා මේ සිර කුටියෙන් පලා යන්න කොහොමද කියලා. ඉතින් මෙහෙම හිතමින් ඉන්නකොට තමයි ඩෙඩලස්ගේ ඇස ගැටෙන්නේ අවට අහසේ පියාසර කරන පක්ෂීන්. ඉතින් මෙතෙන්දී ඩෙඩලස් කල්පනා කරනවා පක්ෂීන්ට පියාසර කරන්න පුළුවන් නම් ඇයි තාත්තටයි මටයි අත්තටු යුගලක් හදාගෙන මේ සිර කුටියෙන් පලා යන්නට බැරි ඇයි කියලා. ඉතින් මේ විදිහට කල්පනා කරපු ඩෙඩලසුයි
ඉකාරසුයි දෙන්න කරන්නේ පක්ෂීන්ගෙන් ගැලවිලා වැටෙන පියාපත් එකතු කරන්නට පටන් ගන්නවා. ඉතින් ටික කාලයක් යනකොට මේගොල්ලන්ට හැකියාව ලැබෙනවා පිහාටු සැලකිය යුතු ප්‍රමාණයක් එකතු කරගන්න. ඊට පස්සේ වැක්ස් කියලා කියනවා. සමහරට ඉටි වර්ගයක් වෙන්න පුළුවන්. මේ ඉටි වර්ගය පාවිච්චි කරලා තාත්තරයි පුතාටයි ගැලපෙන ආකාරයේ පියාපත් යුගලක්. ඒ කියන්නේ පක්ෂීන්ව අනුකරණය කරමින් යන ආකාරයේ පියාපත් යුගලක් නිර්මාණය කරගන්නට මේ දෙන්න සමත් වෙනවා. ඉතින් මෙතෙන්දි මම අවධාරණය කරන්නට ඕනේ මිනිසා හැමදාම කල්පනා කරේ පක්ෂීන් ආකාරයට පියාසර කරන්නට තමයි. ඒ කියන්නේ වින්ග්ස් දෙකක් පාවිච්චි කරලා පියාසර කරන්නේ කොහොමද කියන එක තමයි හැමදාම මිනිස්සයාගේ මනසේ තිබ්බ හීනය. ඉතින් අදටත් ඔයා දන්නවනේ ෆික්ස් වින් එයාක්‍රාෆ්ට් ගත්තට පස්සේ වින්ග්ස් දෙකක් තමයි තියෙන්නේ. මේ පක්ෂියෙක්ගේ වගේ වින්ග්ස් දෙක චලනය කරන්න බෑ, මූව් කරන්න බෑ. නමුත් ඒ වුණත් ඒ හීනය හරහා තමයි මේ වර්තමාන ඒවියේෂන්, වර්තමාන ගුවන් යානා දක්වා මේ හීනය සාක්ෂාත් කරගෙන තියෙන්නේ පක්ෂීන් හරහා කියන එක අපිට මෙතෙන්දිත් පැහැදිලි වෙනවා. ඉතින් මේ විදිහට තාත්තයි පුතයි දෙන්නම තමුන්ට වින්ග්ස් පෙයාර්ස් දෙක ගානේ හදාගෙන ඒගොල්ලෝ දෙන්න තීරණය කරා බොහොම ලස්සන දවසක ඉරෙන් පැනලා යන්න. ඉතින් ඒගොල්ලන්ගේ සැලසුමුනේ වින්ග්ස් දෙක පාවිච්චි කරලා සැලකිය යුතු දුරක් ඈතට පියාසර කරලා ගිහිල්ලා රාජපුරුෂයින්ට හසු වෙන්නේ නැති සීමාව පැනනට පස්සේ නිදහස් ලෝකයට පැනලා යන්න. ඉතින් මේ විදිහට ඉරෙන් පැනලා යන්න සූදානම් වෙනකොට මේ තාත්තා ඉකාරස් පුතා ඩෙඩලස්ට දෙනවා එක උපදේශයක්. ඒ තමයි ඔයා බැරි වෙලාවත් වැඩිපුර ඉහළට පියාසර කරන්න එපා. මොකද එහෙම වුණොත් මේ ඉරේ රස්නේ වැදිලා අපි මේ පිහාටු අලවලා තියෙන වැක්ස් එක ඉටි වර්ගයේ දිය වෙලා බොහොම නරක අනතුරකට පත් වෙන්න පුළුවන් කියලා. තාත්තා දැනගෙන ඉන්න ඇතිනේ පුතාගේ කෙරුවව නේද? ඉතින් හැබැයි මෙතෙන්දි මම දන්නවා අනිවාර්යෙන් ඔයාලට ප්‍රශ්න රැසක් මතුවෙනවා. මේ ඉරට වැක්ස් දිය වෙන්න තරම් ලොකු ඔල්ටිටියුඩ් එකකට කොහොමද පියාසර කරන්නේ? ඒකට නම් අභ්‍යවකාශයටවත් යන්න වෙනවා නේද වගේ අදහසක් මතුවුනොත් පුදුමයක් නෑ. හැබැයි මතක තියාගන්න අපි මේ කතා කරන්නේ මේක පුරාවෘත්තයක්, කතන්දරයක්. ඉතින් කොහොම වුණත් මේ විදිහට ඉරෙන් පැනලා එළියට ගියාට පස්සේ මේ පුතාට ඩෙඩලස්ට මේ පියාසර කිරීමේ අත්දැකීම බොහොම ආශ්චර්යජනක, චමත්කාරජනක එකක් බවට පත් වෙනවා. ඉතින් තාත්තා දුන්න උපදේශය අමතක කරපු ඩෙඩලස් කරන්නේ එයා හැකිතරම් ඉහළට පියාසර කරන්නට පටන් ගන්නවා. අනේ අවාසනාවක මහත මෙතෙන්දී ඔන්න තාත්තා කියපු විදිහටම, තාත්තා අනතුරු අඟපු විදිහටම මේ වැක්ස් පොඩ දිය වෙලා පිහාටු එකින් එක ගැලවිලා වැටෙන්න පටන් ගන්නවා. ඉතින් එතෙන්දී ඔන්න අපිට ස්ටෝල් වෙනවා කියන සංකල්පය දැක ගන්නට ලැබෙනවා. පිහාටු එකින් එක ගැලවිලා වැටුණාට පස්සේ තවදුරටත් ලිෆ්ට් එක උත්පාදනය කරන්න විදිහක් නැහැ. පුතාව බේරගන්න කියලා තාත්තත් ඒ පස්සෙන් යනවා. අන්තිමේදී වෙන්නේ තාත්තයි පුතයි දෙන්නම වින්ග්ස් ස්ටෝල් වෙලා ඊටාම නරක මරණයකට ගොදුරු වෙනවා. ඉතින් ඔන්න ඕක තමයි ඉකාරසුයි ඉකාරස්ගේ පුතා ගැනයි ග්‍රීක ඉතිහාසයේ සටහන් වෙලා තියෙන කතාව. ඊළඟට හිතවතුනි අපිට මේ තවත් ලස්සන පින්තූරයක් එක්ක පුංචි කතාවක් හම්බ වෙනවා. මේ කතාවේ හැටියට මේක බොහොම සරල උපක්‍රමයක්. කොහොම වුණත් මේ උපක්‍රමයක් නිර්මාණය කරලා තියෙන්නේ රජුරවන්ට ගුවනින් එහා මෙහා යන්න. ඉතින් ඒ කාලේ එහෙමනේ අලුත් තාක්ෂණයක් හොයාගත්තට පස්සේ ඒක මුලින්ම අත්හදා බලන්න, ඒක මුලින්ම පරිශීලනය කරන්න ප්‍රයෝජනෙට ගන්න ලබා දෙන රජතුමාට. ඉතින් රජතුමාන්ට හදපු යානාවක් ගැන තමයි මෙතෙන්දි කියන්නේ. මේ උපක්‍රමය ඊටාම සරලයි. මේ රජතුමාව උස්සගෙන යන්න හදපු දෝලාවක් වගේ එකේ කොන් හතරේ තරමක් ඉහළින් මස් වැදලි හතරක් එල්ලනවා. ඒ කරලා මස් වැදලි වලට යටින් විශාල පක්ෂීන්, රාජාලින් වෙන්න පුළුවන්, ඌසන් වෙන්න පුළුවන්, ඒ වගේ විශාල පක්ෂීන් 4 දෙනෙක්ව ගැට ගන්නවා. හැබැයි මේ පක්ෂීන්ව ගැට ගහලා තියෙන්නේ කිසියම් විදියකින් හරි පක්ෂීන්ට මේ මස් වැදලි වලට ලං වෙන්න බැරි විදිහට යම්කිසි දුරක් තියෙනවා. ඉතින් මේ සඳහා යොදාගෙන තියෙන්නේ මාංශ භක්ෂක පක්ෂීන්. මේ පක්ෂීන්ට මස් වැදල්ල දැකපු වෙලේ ඉඳලා මේ මස් කෑල්ල කොහොම හරි කන්න ඕනේ. ඒ නිසා පක්ෂීන් මොකද කරන්නේ? අත්තඩු ගසන්නට පටන් ගන්නවා. ඉතින් මෙහෙම අත්තඩු ගසනකොට ලිෆ්ට් එකක් උත්පාදනය වෙනවා. එතකොට 4 දෙනාගේ ලිෆ්ට් එකේ සම්ප්‍රයුක්තෙන් මේ දෝලාව, යානාව ඉහළ යනවා කියන එක තමයි මේ පින්තූරේ ගැප් වෙලා තියෙන අදහස සහ මේකත් පුරාවෘත්තයක් කියන එක කියන්න ඕනේ. ඉතින් ඊළඟට මම තෝරාගත්ත උදාහරණයක් නැවතත් පුරාණ ග්‍රීක කතාවලින් තමයි හම්බ වෙන්නේ. හැබැයි මෙතෙන්දී නම් ඇත්ත වශයෙන්ම මේක පුරාවෘත්තයකට වඩා යම්කිසි ආකාරයක ප්‍රායෝගික උත්සාහයක් දරපු අවස්ථාවක් විදිහට අපිට හඳුනා ගන්නට පුළුවන්. මෙතෙන්දී ආකිටාස් කියලා ග්‍රීක ගණිතඥයෙක් පිළිබඳව සඳහන් වෙනවා. ඔහු තමයි මේ සැලසුම ඉදිරිපත් කරලා තියෙන්නේ. මෙතෙන්දී යාගේ සැලසුම වෙලා තියෙන්නේ ඇත්තෙන්ම ලී වලින් හදපු පරවිය.
මේ පරවියා ඔහු සාමාන්‍ය පරවියෙක් නිරීක්ෂණය කරලා වෙන්න පුළුවන්. මේ පරවියාව ලී වලින් නිර්මාණය කරන්න ඇත්තේ මේ ආකිටාස් කියන පුද්ගලයා මේ පරවියාට වාෂ්ප බලයෙන් ඉදිරියට ගමන් කළ හැකි ආකාරයේ ප්‍රොපල්ෂන් සිස්ටම් එකක් හඳුන්වලා දීලා තියෙනවා. හැබැයි ඉතින් මේක කොයිතරම් දුරටකට සාර්ථක වුණාද කියලා කියන්න බෑ. නමුත් ඇත්ත වශයෙන්ම අපි මීට පෙර කතා කරපු පුරාවෘත්තත් එක්ක ගත්තට පස්සේ ඒ උත්සාහයන් හා සංසන්දනය කරාට පස්සේ ඇත්ත වශයෙන්ම මේක ඊටාම ප්‍රායෝගික අදහසක් කියන එක නම් අපිට බැහැර කරන්නට බැහැ. ඉතින් මේ වගේ ප්‍රායෝගික උත්සාහයන් සිද්ධ වෙන අතරවාරයේදී විශේෂයෙන්ම අපිට චීනය පැත්තෙන් වාර්තා වෙනවා ඓතිහාසික තොරතුරු වල සඳහන් වෙලා තියෙනවා සරුංගල් පොඩි පහේ සරුංගල් නෙමේ ඊටා විශාල සරුංගල් නිර්මාණය කරලා මේ සරුංගල් විශාල කඹ වලින් තමයි ගුවන්ගත කරලා තියෙන්නේ. ඉතින් මේ විදිහට ගුවන්ගත කරපු සරුංගල් වල එල්ලිලා ඉහළට යන්නට මිනිසුන් ඒ කාලේ කටයුතු කරලා තියෙනවා. ඉතින් අදටත් අපි දකින චීන ජාතිකයන් බොහොම කුඩා ශරීර ප්‍රමාණවලින් යුත් පුද්ගලයන්. ඉතින් සමහරක් විට ඒකත් උදව්වක් වෙන්න ඇති ඒගොල්ලන්ට මේ කඹ දිගේ ඉහළට ඇදිලා යන්න. ඉතින් මේක මේ ඉතිහාස පර්යේෂණයේදී මට හමු වෙනකොට මගේ මතකය එක්වරම ඇදී ගියා මීට අවුරුදු කිහිපයකට කලින් අපේ මේ යාපනයේ ප්‍රදේශයේ සිද්ධ වෙච්ච එක්තරා සිදුවීමකට. මේ යාපනයේත් එක්තරා කාලයකදී විශාල සරුංගල් උත්සවයක් පැවැත්වෙනවා. මට මතක දරමින් යාපනයේ වැල්වැටිතුරේ හරි පේදුරුතුඩුව හරි මේ උතුරුම කොටසට වෙන්න තමයි මේ උත්සවය පැවැත්වෙන්නේ. ඉතින් එතෙන්දි සිද්ධ වෙලා තිබුණේ ඒ කාලේ බොහොම සුළං තද කාලයක් විශාල සරුංගල් යවලා තිබුණා. එතෙන්දි එක පුද්ගලයෙක් සරුංගලේ ගැට ගහලා තිබුණා ලණුවත් එක්කම ඇදිලා අඩි 20ක් 30ක් වගේ ඉහළ ගිහිල්ලා තිබුණා. කොහොම හරි හොඳ වෙලාවට හො බිමට ගන්නට අහල පහල ඉඳපු අය සමත් වෙලා තිබුණා. ඉතින් මේ චීන සරුංගල් කතාව ගැන කිව්වමත් මට ඔකට අක්ගාලා මතක් වුණා කියන එක ඔයාලට කියන්න ඕනේ කියලා හිතුණා. ඉතින් ඒ විතරක් නෙවෙයි හිතවතුනි අර ඉකාරසුයි පුතයි කරා වගේ කලින් කලට මේ පියාපත් ආකාරයෙන් තටු යුගල් වින්ග්ස් හදාගෙන මේවා මේ තමුන්ගේ බාහුබලයෙන් කුරුල්ලෙක් වගේ පියාසර කරන්නට හදපු අවස්ථා ඉතිහාසයේ ගොඩක් වෙලාවල් වලදී අපිට මුණ ගැහෙනවා. හැබැයි ඒ වුණත් මේ උත්සාහයන් කිසිවක් සාර්ථක වෙච්ච බවට සාධක නැහැ. ඒකට එක ප්‍රධාන හේතුවක් තමයි මේ කුරුල්ලන්ගේ ශරීරය හැඩගැසිලා තියෙන විදිහ සහ අපේ ශරීරය හැඩගැසිලා තියෙන විදිහ. කුරුල්ලන්ගේ ශරීරය ස්වභාවයෙන්ම නිර්මාණය වෙලා තියෙන පියාසර කරන්න පුළුවන් විදිහට. ඔවුන්ගේ ශරීරය අපිට මේ ගොඩාක් පියාටු සහිතව පිම්බිලා වගේ පෙනුනට සාමාන්‍යයෙන් කුරුල්ලෙකුගේ ශරීරයේ ශරීර කොටස විදිහට ගන්න පුළුවන්. වෙනත් විදිහකින් කිව්වොත් මස් තියෙන කොටස බොහොම කුඩයි සහ සැහැල්ලුයි. ඉතින් ඒ නිසා පක්ෂියෙකුට පියාසර කරන්නට ඔහුගේ ඒ වින්ග්ස් වලින් උත්පාදනය කරන ඒ පක්ෂියාගේ තටු වලින් උත්පාදනය කරන ලිෆ්ට් ෆෝස් එක ප්‍රමාණවත්. හැබැයි මනුස්සයෙක්ගේ ශරීර බරයි අපිට මේ හදාගන්න වින්ග්ස් වලින් උත්පාදනය කරන්න පුළුවන් ලිෆ්ට් එකයි සංසන්දනය කරාට පස්සේ ඒක ඊටාම අපහසු ක්‍රියාවලියක්. ඒ විතරක්ම නෙමෙයි හිතෙන්නේ සාමාන්‍යයෙන් මේ පක්ෂියෙක් අත්තටු සලන ආකාරය ගත්තොත් එම පක්ෂියාගේ අත්තටු චලනය වෙන ආකාරයෙන් මනුස්සයෙකුට අත්තටු දෙකක් පැලඳ ගත්තත් ඒක ඒ විදිහට චලනය කරන්න ලිෆ්ට් එක ජෙනරේට් වෙන විදිහට සහ ත්‍රස්ට් එක ජෙනරේට් කරන විදිහට අත්තටු චලනය කරන්න තියෙන හැකියාව අසීමිත බාහුබලයකින් හැබි පුද්ගලයෙකුට උනත් ඉතාම අසීරු කාරණාවක්. ඉතින් ඒ නිසා තමයි මේ විදිහට පියාසර කරන්න හදපු දරපු උත්සාහයන් අසාර්ථක වෙලා තියෙන්නේ. ඊළඟට හිතවතුනි මගේ අවධානය යොමු වුණේ 18 වෙනි සියවසට. ඒ කියන්නේ 1700 ගණන් වලට. 1709 දී පමණ බ්‍රසීල සහ පෘතුගීසි සම්භවයක් තියෙන පූජකයෙක්. ඔහුගේ නම තමයි බර්තමියුලෝ ඩි ගුස්මාවෝ. ඉතින් මේ පූජකයා ඔහුගේ රජතුමා වෙනුවෙන් යම්කිසි ආකාරයක පියාසර කරන ආකාරයේ යන්ත්‍රයක් ගුවන් යානාවක් නිර්මාණය කරලා තියෙනවා. ඊට අදාළ සටහනුත් ඉතිහාසයේ හමු වෙලා තියෙනවා. ඒ සටහනක් තමයි ඒවා මේ දකින්නේ. ඉතින් මේ විදිහට සටහනක් හදන්නට මේ විදිහේ සැලැස්මක් ඉදිරිපත් කරන්නට මේ ගුස්මාවෝ පූජකතුමාට හැකියාව ලැබුණත් මේ යන්ත්‍රය කවදාවත් නිර්මාණය කරලා පියාසර කරපු බවට නම් කිසිම සාක්ෂියක් ලැබෙන්නේ නැහැ. ඉතින් හිතුවතුනි අද කතාවේ අවසානයේට මම තෝරගත්තේ ඉතාම සුප්‍රකට නව නිෂ්පාදකයෙක් නවෝත්පාදකයෙක් වෙන ලියනාඩෝ ඩා වින්චි. ඔයා දන්නවා ලියනාඩෝ ඩා වින්චි කිව්වම එක ශාස්ත්‍රයක එක විෂයක විතරක් නිපුණතාව දක්වපු පුද්ගලයෙක් නෙමෙයි. ඔහු විශේෂ ශාස්ත්‍ර ගණනාවක චිත්‍ර කලාවේ ඉඳලා ගත්තොත් එතනින් පස්සේ ඉතාම පුළුල් වපසරියක පැතිරිච්ච විහිදිච්ච දක්ෂතා රාශියක් සහජයෙන්ම
උරුමකම් කරගත්ත පුද්ගලයෙක් තමයි ලියනාඩෝ ඩා වින්සි කියන්නේ. සමහරක් විට අර ඩා වින්සිස් ඩීමන්ස් කියන ටීවී සීරීස් එක වා නැරඹුවා නම් මේ සම්බන්ධයෙන් ගොඩක් දැනුවත් වෙලා ඇති. ඒත් එක්කම මේ ටීවී සීරීස් එක නැරඹුවේ නැත්නම් ඒක නරඹන්න කියලා යෝජනා කරන්න මම මේක අවස්ථාවක් කරගන්නවා. ඉතින් කොහොමුණත් හිතුවතුනේ ලියනාඩෝ ඩා වින්සිත් විශේෂයෙන්ම පක්ෂීන් නිරීක්ෂණය කරලා මේ පක්ෂීන්ගේ තිබුණ පියාපත් සැකැස්ම ඒක චිත්‍රයට නගලා ඒ අනුසාරයෙන් කොහොමද යාන්ත්‍රිකව අපිට ෆ්ලයිට් එකක් කරන්න පුළුවන් පියාසැරීමක් කරන්න පුළුවන් ආකාරය පිළිබඳව කල්පනා කරමින් ඔහු ඒ සම්බන්ධයෙන් විවිධ සටහන් කියලා තියෙන ආකාරය ඔහුගේ පැරණි සටහන් තැකැස්මවල් අතර තිබිලා හමු වෙලා තියෙනවා. විශේෂයෙන්ම මේ නූතනයේ අපි දකින හෙලිකොප්ටරයට යම් ආකාරයක නෑකමක් දක්වන සර්පිලාකාර සැකැස්මක් සහිත ඩිසයින් එකක් වගේම අපි දකින මේ ෆික්ස්ඩ් වින් ආකාරයේ ස්ථාවර පියාපත් සහිත ඒ වගේ ඩිසයින්සුත් මේ ඩා වින්සිගේ සැලසුම් අතර තිබිලා හමු වෙලා තියෙනවා. ඉතින් ඒ කොහොමුණත් හිතුවතුනි ඩා වින්සිටත් ප්‍රායෝගිකව ගුවන් යානාවක් නිර්මාණය කරන්න නිෂ්පාදනය කරන්නට හැකියාව තිබුණයි කියලා අපිට සාක්ෂි සාධක කිසිවක් හමු වෙලා නැහැ. ඉතින් ওই විදිහට තමයි හිතවතුනි මේ ඒවියේෂන් වල ඉතිහාස කතාවේ පළවෙනි පරිච්ඡේදය මම නිමා කරන්නට බලාපොරොත්තු වෙන්නේ. මීටත් වඩා ගොඩාක් කරුණු ඔයා දන්නවා ඇති. ඒ දන්න කරුණු හැම එකක් සඳහාම කමෙන්ට් සෙක්ෂන් එක විවෘතයි. විශේෂයෙන්ම ඔයා යම්කිසි අදහසක් ලියනකොට අනිවාර්යයෙන්ම අමතක නොකර ඒ පිළිබඳව මොකක් හරි රෙෆරන්ස් එකක් අපිට මූලාශ්‍රයක් තියෙනවා නම් ඒකත් ඒ කමෙන්ට් එකේ සඳහන් කරන්න, ඒකට අමුණන්න අමතක කරන්න එපා. ඉතින් මේ විදිහට හිතවතුනි අපිට පැහැදිලි වෙනවා මේ මිනිස්සයාට පියාසර කරන්න තිබුණ හීනය අද ඊයේ වසර 100කට 200කට කලින් ආරම්භ වෙච්ච එකක් නෙවෙයි කියලා. ඉතින් ඒ සම්බන්ධයෙන් තියෙන තොරතුරු පිළිබඳව මොනතරම් විවාද තිබුණත් මනුෂ්‍යයාට පියාසර කරන්නට සිහිනයක් තිබුණා කියන කාරණාව පිළිබඳව කිසිම විවාදයක් නැහැ. ඒ සිහිනය අවුරුදු දහස් ගණනක් පැරණි එකක් කියලා කියන්නත් අපිට ඕනෑ තරම් සාක්ෂි සාධක තියෙනවා. ඉතින් අද දවසේ මම සාකච්ඡා කරපු කාරණා පිළිබඳව ඔයාගේ අදහස මොකක්ද කියලාත් සඳහන් කරන්න. අපේ ඒවියෝක්‍රැට් වැඩසටහන් ඉදිරියටත් නරඹන්නට ඔයා කැමති නම් අනිවාර්යෙන්ම අමතක නොකර channel එක subscribe කරලා අපිත් එක්ක රැඳී ඉන්න. ඒ විතරක්ම නෙමෙයි අපේ වැඩසටහන් ඒවියේෂන් සම්බන්ධයෙන් උනන්දුවක් දක්වන සියලු දෙනා එක්කම බෙදා හදා ගන්න කියන මතක් කිරීම කරමින් මම ඔයාගෙන් සමුගන්නවා. තවත් මේ වගේම වැඩසටහනකින් ඉතා ඉක්මනින් මුණ ගැහෙමු. ඔයාලා සියලු දෙනාටම ජය සහ සතුට.